අපි අද බලමු වැස්ස ගැන කියවෙන ලස්සන දෙමළ කවියක්. මලයේ මලයේ වාවා වැස්ස වැස්ස එන්න එන්න. නල්ල මලයේ වාවා හොඳ වැස්ස එන්න එන්න. සෙඩිහල් වලර වාවා පැලෑටි වැඩෙන්නට එන්න එන්න. සෙන්නెల్ විලය වාවා රතු වී පැසෙන්නට එන්න එන්න. එරිහල් නිරම්බ වාවා වැව් පිරෙන්නට එන්න එන්න. අරුහල් පෙරුහ වාවා ගංගා පිරී ඉතිරෙන්නට එන්න එන්න. මක්කල් මහිල වාවා මිනිසුන් සතුටු වන්නට එන්න එන්න. මලයේ මලයේ වාවා වැස්ස වැස්ස එන්න එන්න. අපිට අකුණු ගහනවට, විදුලි කොටනවට, සුළං හමනවට අහස කළු පාටයි කියන්න දෙමළෙන් කියන්නේ කොහොමද කියලා බලමු. අකුණු ගසයි ඉඩි ඉඩික්කුම්. විදුලි කොටයි මින්නල් මින්නුම්. සුළං හමයි කාට්ටු වීසුම්. අහස කළු පාටයි වානම් කරුත්තු උල්ලදු. අපිට වැසි කාලයට මලෙක් කාලම් කියලා කියන්න පුළුවන්. ඒ වගේම කුඩයට කුඩෙයි, සීතලට කුලීර්, වලාකුළු වලට මේහම්, ගම් වතුරට වෙල්ලම්, පොද වැස්සට දූරල් කියලා කියන්න පුළුවන්. වැස්ස දවස් වලට අපට මේ වචන භාවිතා කරන්න පුළුවන්. ඒවගේම මේ වර්ෂා කාලයේදී කිසිම කෙනෙක්ට විපතක් කරදරයක් වෙන්න එපා කියලා අපි ප්‍රාර්ථනා කරමු.